නවීන තර්ක ශාස්ත්‍රය කියන මේ පොත මගින් ගණිතයේ බලපෑම සහිතව වර්ධනය වෙච්ච නවීන තර්ක ශාස්ත්‍රයට අයත් තර්ක ශාස්ත්‍රීය අංග වගේම ක්‍රමවේදයන් සිද්ධාන්ත සහිතව වඩාත් විධිමත් ආකාරයට ඉදිරිපත් කිරීම ශාන්ත ගන්නිලේ මහතාගේ අරමුණ වෙලා තියෙනවා. නවීන තර්ක ශාස්ත්‍රයට අයත් පද කලනය, ප්‍රස්තුත කලනය වගේම ආඛ්‍යාත කලනය කියන අංග පිළිබඳව සවිස්තරාත්මකව සහ විධිමත්ව මේ පොතේ කරුණු ඉදිරිපත් කරලා තියෙනවා. 2017 ඉඳලා ක්‍රියාත්මක වන නව විෂය නිර්දේශයට අනුව රචනා කරලා තියෙන මේ පොතේ ආදර්ශ බහුවර්ණ ප්‍රශ්නත් අභ්‍යාස විශාල ප්‍රමාණයකුත් ඇතුළත් කරලා තියෙනවා. පිටු 208කින් යුක්ත මේ පොත ඒ ලෙවල් ලොජික් වලට ඉහළ සාමර්ථ්‍යයක් ගන්න බලාගෙන ඉන්න ඔයා වෙනුවෙන්ම රචනා කරලා තියෙන පොතක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්..